සුබම සුබ උදෑසනක් අද සුපුරුදු පරිදි ITN හතර වටේ නොබව හමුවන්නේ දවසේ වැදගත් ප්‍රවෘත්ති නොබව වෙත ගෙනීමට මගේ මිත්‍රයා ධම්මිකත් සමග Don't worry about what happened yesterday. Move on from today. ඊයේ වෙච්ච දේ ගැන දුක් වෙන්නට එපා. අද සිතන් ඉදිරියට යන්න. Don't worry about what happened yesterday. Move on from today. අපි ඒ කතාවත් කියලා අපේ ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන්ට සුබ ප්‍රාර්ථනා කරන ගමන් ධම්මික අපි වැඩේ පටන් ගමු. ඔබට සුබම සුබ උදෑසනක්. සුබ උදෑසනක් මහේස්. ඊයේ වුණු දේට අද worry වෙන්න එපා නැත්නම් පස්සෙ යන්න එපා කියලා කිව්වට පෙරේදා වුණු දේ ගැන නම් ටිකක් කනගාටුවක් තියෙනවා. හිතත් රිදෙනවා. හිතත් රිදෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායම අෆ්ගනිස්තානයේ හමුවේ අන්ත පරාජයක් නැත්නම් දරුණු පරාජයකට ලක්වීම එහරහා ශ්‍රී ලංකා කණ්ඩායම ආසියානු කුසලානෙන් ඉවතට යාම මොකද මේකට කනගාටුව වෙන්නේ දැල්පන්දු ක්‍රීඩාවෙන් ආසියාව අපි ජයග්‍රහණය කරන විට වොලිබෝල් ක්‍රීඩාවෙන් ආසියානු අවසන් පූර්ව වටේට අපි සුදුසුකම් ලබන විට ලෝක කුසලානයේ හිමි කරගත් ක්‍රිකට් ක්‍රීඩාවෙන් ආසියාවේ ලාබාලතම දෙදෙනා හමුවේ මේ අයියා පරාජයට පත් වෙනවා නැත්නම් අෆ්ගනිස්තානයේ සහ बंग्लादेश हमें तम अभी पराजयट पत्ते आप तरंगावली एलियट अन्न सिद्धवेन ये सिद्ध एहम सिधु वेदि विविध कथा अंतर्जाले सरी सरदि रसपोत्पते प्रधान शेष पाठे वेन्नु अन्नित इवेनि सिद्धिया क्रिकेट क्रीडाव संबंधी ये अभी तोरागण्य अद दवसे हतर वटे आरंभ करान्नट अतयट गणुदिन वलिन क्रिकेट क्रीडक नटवन मेहुमक यौन क्रीडक बिल्लट असामान्य पराजयान गेनत सकेलाय शेष पाठे योदान्य කසුන් ඉරුකල් බණ්ඩාරගෙනන වාර්තාව ක්‍රිකට් ක්‍රීඩාව සමග එක්වන යෝන් ක්‍රීඩකයන් තරඟ ඔට්ටු අල්ලන්ගේ අල්ලන්ගේ මාෆියාව විසින් සිය ග්‍රහණයට ගනු ලබන අවදානමක් නිර්මාණය වෙමින් තිබේ එම යෝන් ක්‍රීඩකයන්ගේ චරිත ස්වභාවය ඔවුන් සතු ගැටලු පිළිබඳව සමීපව විමර්ශනය කර පසුව ඔවුන්ට ලබා දිය යුත්තේ මුදල් නිවාස මෝටර රථ හෝ වෙන යම් අල්ලසක් යන සම්බන්ධයෙන් බුකිකරුවන් තීරණය කරන බවද ක්‍රිකට් ආරංචි මාර්ග සඳහන් කළේය ඒ අනුව අදාළ අලල් සබාදීම් සිදු කර රහසිගත අයුරින් ඒවා පටිගත කරමින් එකී තොරතුරු සාක්ෂි වශයෙන් තබා ගැනීමෙන් ක්‍රීඩකයන් තමන්ගේ අවශ්‍යතා අනුව මෙහෙවන බවද වැඩිදුරටත් සඳහන්නේ අතපසු වීමකින් හෝ වෙනම් අසරණ භාවයක හේතුවෙන් එවැනි ඔට්ටු අල්ලන්නන්ගේ ජාලයකට එක් වරකට හෝ ගොදුරුවන්නේ නම් අදාළ ක්‍රීඩකයාට කිසිදු අවස්ථාවක යලි අවංක ක්‍රීඩකයෙකු ලෙස ක්‍රීඩා කිරීමේ අවකාශයක් නොමැති බවත් ඉන් අනතුරුව ඔට්ටු අල්ලන්නන්ගේ මාෆියාව කොටස් කරවක බවට එම ක්‍රීඩකයා පත් වන බවත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සම්බන්ධ ආරංචි මාර්ග සඳහන් කරනවා කියලා කියද්දි මේ ලිපියේ යන්නම් කොටස් වශයෙන් වෙන් කරනවා නීතියේ ප්‍රමාණවත් නොවීම සුපිරි ධනවතුන් මේකට සම්බන්ධ වීම සිම්බාබ්වේ හා සමාන වීම අපට සහාය දක්වන අයගේ සහ දේශීය තරඟවලටත් තිබෙන ඉඩකඩ ආදී කාරණා කීපයක් ඔස්සේ මේ ලිපිය දිගහැර දක්වනවා අසාමාන්‍ය පරාජයන්ට මේවා සැකසහිතයි කියලත් වාර්තා කරනවා මෙහෙම පරදිද්දි මේක ඕනෑම පුංචි ළමයෙකුට උනත් මේ අසාමාන්‍ය පරාජයන් පිළිබඳව එහෙම හිතන්න පුළුවන් මොකද ශ්‍රී ලංකා ක්‍රිකට් කියන්නේ බොහොම ගාමිණී දිසානායක දිවංගත අමාත්‍යවරයා ක්‍රිකට් ශ්‍රී ලංකාවට ටෙස්ට් වරම් ලබා දෙන්නට කටයුතු කරනවා ඊට පස්සේ අපි ටෙස්ට් ජයග්‍රහණ එක් දින ලෝක කුසලානේ 2020 නැත්නම් 2020 ලෝක කුසලානේ අපි ජයග්‍රහණය කරනවා අවසන් තරඟ අවස්ථා 3-4කට යනවා එහෙම ගිහිල්ලා ආසියාවේ පුංචිම රටවල් දෙකට නැත්නම් මේ පරණත භාවයේ අඩු අත්දැකීම් අඩු කණ්ඩායම් දෙකක් හමුවේ පිටපිට තරඟ දෙකක් ලකුණු 250 සීමාව පසු කරන්නට බැරුව අපි ලකුණු 200ක් ගන්න නැතුව තමයි පරාජයට පත් වෙන්නේ. ඉතින් මේක නම් සැකසහිතයි කියලා තමයි අපිට කියන්න තිබෙන්නේ. මොකද අත්දැකීම් සහිත උපුල් තරංග, තිසර පෙරේරා, ඇන්ජලෝ මැතිව්ස්, අකිල දනංචය මේ වගේ අත්දැකීම් සහිත ක්‍රීඩකයන් ගොන්නක් අපේ කණ්ඩායමේ හිටිය. කුසල් ජනිත් පෙරේරා, දනංජය ඊට පස්සේ මේ සියල්ලම කුසල්. තමයි මම හිතන්නේ මේ ක්‍රීඩකයන්ගේ ක්‍රීඩකයන්ට ලැබෙන මුදල් සහ ඔවුන්ගේ වත්කම් පිළිබඳව සොයා බලලා අනිත් පැත්තෙන් ඔය ක්‍රීඩකයන් කලමනාකරණය කලමනාකරුවන්ගේ ක්‍රියාකලාපය ආදී හොයලා බැලුවොත් ඔය ප්‍රශ්නයට පිළිතුරු ගොඩක් හොයාගන්න පුළුවන් වෙවි. 2011 ලෝක කුසලානෙන් පස්සේ ලංකාවේ ක්‍රිකට් දිහා බැලුවොත් ශීඝ්‍ර පසුබෑමට ලක් වෙනවා. ඊට කලින් අපිට ඔය මැච් ෆික්සින් ක්‍රීඩකයන්ගේ තියෙන කමිට්මන්ට් එකේ අඩු බවක් පිළිබඳව වැඩිපුර කතා කරන්න හම්බුන්නේ නැහැ. හැබැයි අපි මේවා පෞද්ගලිකව දැක්ක යම් යම් අවස්ථාවල යම් යම් රාජකාරී කරනකොට ඒවා පිළිබඳව වගකීම් යුත්තන් නැස්සරලා බලපු නැති හින්දා අන්තිමේදී කලමනාකරුවන් තරව් කරුවන් බවට පත් වෙනවා ධම්මික. ඒ තරව් කරුවන් මේ ඉන්දියානු IPL එකට ක්‍රීඩකයන් විකිණීමෙන් තමයි ඔය තරව්කාරකම් පටගන්නේ. අර්ජුන් රන්තුගේ ඇත්තම ඔය IPL එකගෙන විවේචනය කරපේක හරි ධම්මික. එතනින් තමයි මැච් ෆික්සින් කියන එක ලංකාවට එන්නේ. ඊට පස්සේ සමහර ක්‍රීඩකයන් හිටියා World Cup එකේ මට අද වගේ මතකයි. බලධාරීන් හඬු කඳුලෙන් ක්‍රීඩා කරන්න කිව්වහම පොඩි ඉන්ජරි එකකට ෆයිනල් එක සෙල්ලම් කරන්න බෑ කියපු ක්‍රීඩකයෝ හිටියා. අද ඒ ක්‍රීඩකයෝ තවමත් කණ්ඩායම් වල ඉන්නවා. ඔවුන්ට ජනතාව ඔවුන්ට ආදරේ හින්දා ඔවුන් පුදුමාකාර විදිහට වන්දනාමාන කරනවා. හැබැයි අද ඔවුන් මැච් එක පරදුනාම මට මුකුත් කියාගන්න බෑ.
මට මුකුත් තේරෙන්නේ නැහැ කියන තැනට අර දේශපාලඥය බවට පත් වෙලා තිබෙනවා. ක්‍රිකට් ගොඩ ගන්න ඕනි නම් මං හිතන්නේ මං හිතන විදිය පටන් ගන්න ඕන තැන තමයි අර තරවකාර මැනේජර්ස් ලගේ. ඔතනින් තමයි මැච් ෆික්සින් වලට වැඩේ පටන් ගන්න දෙන්නේ. මොකද මහේෂ් මේ ක්‍රිකට් කියන්නේ ලංකාවේ ආගම විදිහට සමහර වෙලාවට සලකනවා. මොකද මේ ලංකාවේ ඉන්න සියලු ජාති ආගම් කුලමල ભેදයක් නැතුව ක්‍රිකට් අදහන. දැන් තමයි අර කලමනාකරුවන්ගේ ක්‍රියාකලාප තරවකරුවන් ඒ බ්‍රෝකර්ස් ලගේ විදිය බැලුවොත් ඔවුන්ගේ මිලමුදල් ඔවුන්ගේ වත්කම් සහ ඔවුන්ගේ හැසිරීම බැලුවොත් සමහර කට්ටිය ඉන්නවා දැන් මේක රස්සාවක් නෑ. හැබැයි ගත කරන පුදුම සුකෝභෝගී ජීවිත ඉතින් එහෙනම් අපිටත් එහෙම වෙන්න පුළුවන් වෙන්න බෑ. දෙමෝපියන්ගේ ලැබුණු වත්කමක් නෑ, ඇදිච්ච ලොතරැයියක් නෑ. හැබැයි බොහොම සුකෝභෝගී. ඉතින් මේ මිනිස්සුන්ගේ කරතම හොයලා බැලුවොත් අපිට අඩුම තරමේ ක්‍රීඩකයන්ට පණිවිඩයක් යවන්න පුළුවන්. අපි දන්නවා සල්ලි කොහෙන්ද එන්නේ කියන එක. බුකී කරුවන් මේ තරව කරුවන්ගෙන් ක්‍රිකට් ක්‍රීඩාව දැන් විනාශ වෙලා ඉවරයි ධම්මික. හොඳයි, දැන් අවධානය යොමු කරනවා ලංකාදීප පුවත්පතට. මැති සභය රත්තුණු කතාව බවට පත්වන්නේ ජනපති සාහිත්‍ය ආරක්ෂක ලේකම් ඝාතන සැලැස්මක් පිළිබඳව කතාව කට්ටියට පැමිණීමත් සමග කුමන්ත්‍රණ කතාවෙන් මැති සභය රත් වෙයි. ඩීඓජි නාලක අල්ලන්න පොලිස්පති ඉවත් කරන්න රාජ්‍ය ඇමතිනි ශ්‍රියානි ඉල්ලයි. ආරිරත්න රණබාහු සහ සුජිත් හේවාචුරගේ ලංකාදීපයට ලියනවා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා ඝාතනය කිරීමේ කුමන්ත්‍රණයක් පිළිබඳව දූෂණ විරෝධී බලකායේ මෙහෙයුම් අධ්‍යක්ෂ නාමල් කුමාර මහතා කළ හෙළිදරව් සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේදී ඊයේ පැයකට වැඩි කාලයක් උණුසුම් විවාදයක් ඇති වුණා කියලයි වාර්තා වෙන්නේ. මේ ප්‍රවෘත්තිය ඩේලි නිවුස් පුවත්පතේ ප්‍රධාන ප්‍රවෘත්තිය බවට පත් වන ඊයේ පාර්ලිමේන්තුවේදී මේ පිළිබඳව ඇති වුණු වාද විවාද assassination plot allegation CID inquiry will reveal truth PM අග්‍රාමාත්‍යවරයා කියන්නේ රහස් පොලිසිය පරීක්ෂණයෙන් පසු මේ කුමන්ත්‍රණය පිළිබඳව ඝාතන කුමන්ත්‍රණ පිළිබඳව සියල්ල හෙළි වේවි කියලා. The government awaits the report of the CID inquiry into the alleged plot to assassinate President Maithripala Sirisena and former defense secretary Gotabaya Rajapaksha to decide on future actions Prime Minister Ranil Wickremesinghe said. යනුව ඉදිරියේදී මේ ඝාතන සැලැස්ම පිළිබඳව මේ කුමන්ත්‍රණය පිළිබඳව වාර්තාවක් සැකසෙනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින්. අපි විශ්වාස කරනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට මේක ස්වාධීනව හරි විදිහට මේ සොයා බැලීම කරලා හරි විදිහ වාර්තාවක් නිර්මාණය කරලා වාර්තාවෙන් ඔබට ගිහිල්ලා ඇත්තම වැරදි කරුවන් සිටිනවා නම් සැකකරුවන් සිටිනවා නම් ඔවුන්ව අත්අඩංගුවට ගනිමි කියලා ධම්මික. මොකද මේකත් පුදුම මේක ලොකු ප්‍රශ්නයක් ධම්මික. මේ ඝාතනය පිළිබඳව අපි කතා කරන්නේ තා පැහැදිලිව සාමාන්‍ය දෙදෙනෙක් නෙමෙයි රටේ ජනාධිපති ආරක්ෂක ලේකම්. ඒ අතරේ ඇමති මහින්ද සමරසිංහ මහතා කියන කතාව අරුණ බෝගහවත්ත දිවයිනට ලියනවා. මෙන්න මෙහෙම කුමන්ත්‍රණය පිටුපස සිටින්නේ කවුදයි හෙලි කරනවා. එහෙම තමයි කියන්නේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ යන මහත්වරුන් ඝාතනය කිරීමට කුමන්ත්‍රණය කිරීම පිටුපස සිටින්නේ කවුරුන්දැයි ඉතා ඉක්මනින් රටට හෙලි කරන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මාධ්‍ය ප්‍රකාශක සහ වරාය හා නාවික කටයුතු ඇමති මහින්ද සමරසිංහ මහතා කියනවා. දෙලි මෙර පුවත්පතත් මේ පිළිබඳව කතා කරන ඊයේ පාර්ලිමේන්තුවේදී මේක පිළිබඳ කාලගෝට්ටියක් ඇති වෙනවා. පක්ෂ විපක්ෂ සියලු සමාජිකයන් වැරදිකරුවන් අත්අඩංගුවට ගන්න නැත්නම් මේක ඉක්මනින් සොයන්න කියලා ඉල්ලීමකුත් කරනවා. ධම්මික අප්‍රෝ ඉන් හවුස් ඕවර් ඇසසිනේෂන් ප්ලොට් පාර්ලිමන්ට් ඉරප්ටඩ් ඉන් හීටඩ් ආගියුමන්ට්ස් යෙස්ඩේ ඕවර් ది ඇලීජ් ප්ලොට් රිවීල් බයි ඇන්ටි කරප්ෂන් මූව්මන්ට් ලීඩර් නාමල් කුමාර ටු කිල් ප්‍රෙසිඩන්ට් මෛත්‍රීපාල සිරිසේන ඇන්ඩ් ෆෝමර් ඩිෆෙන්ස් සෙක්‍රටරි ගෝඨාභය රාජපක්ෂ. මේකේ ප්‍රශ්න මේක තදබල ප්‍රශ්නයක් වෙන්නේ දැන් නාමල් කුමාර කියන පුද්දල ඇතරම කරලී හිටිය කෙනෙක් නෙමෙයි. ඒ එක් පැත්තකින් අනිතක ඩීඓජි නාලකව බොහෝ වෙලාවට මෙහෙම චෝදනාවක් වුණාම අපි අර ඉන්ටර්ඩික් කරනවා කියන කතාව තියෙනවා. දැන් මේ දැන් ඉන්ටර්ඩික් නොකරව ට්‍රාන්ස්ෆර් කරනවා. දැන් මේකත් එක්ක තමයි මේ ප්‍රශ්නයක් බවට පත් වෙලා පක්ෂ විපක්ෂ දෙගොල්ලම කියන්නේ සකරුණ තරංගකට ගන්න මේ පිළිබඳ ඉක්මනින් කරුණු කාරණා විමසන්නට කියලා. ඒ අතර ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පැත්තෙන් එතුමන් කරන ඉල්ලීම දිවයිනාද ලියනවා. හේමන්ත රන්දුරුගේ වාර්තාව ඝාතන ප්‍රයත්නය ගැන ගෝඨා පුළුල් විමර්ශනයක් ඉල්ලයි. පොලිස් ත්‍රස්ත විමර්ශන ඒකකයේ නියෝජ්‍ය පොලිස්පති නාලක සිල්වා මහතා තමා ඝාතනය කිරීමට කළ බව කියන කුමන්ත්‍රණය සම්බන්ධයෙන් පුළුල් විමර්ශනයක් පවත්වන ලෙස හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත ඊයේ පැමිණිල්ලක් කර තිබෙනවා කියලා දිවයින වාර්තා කරද්දී වත්මන් නීති හා සාමය පිළිබඳ අමාත්‍ය රංජිත් මද්දුම්බණ්ඩාර මහතාගේ ප්‍රකාශය දිනමින වාර්තා කරනවා. ස්වර්ණා විජේකෝන් රෝෂාන් තුෂාර සහ චමිර ඇල්දිනේගේ වාර්තාවට අනුව ඔහු කියන්නේ පරීක්ෂණ අපක්ෂපාතීව සිදු කරනවා කියලා. ජනාධිපතිවරයා ඝාතනය කිරීමේ කුමන්ත්‍රණයක් ඇති බවට දූෂණ විරෝධී පෙරමුණේ මෙහෙයුම් අධ්‍යක්ෂ එම් ඒ නාමල් කුමාර නම් තැනැත්තෙකු සිදු කර තිබෙන හෙළිදරව්ව සම්බන්ධයෙන් අපක්ෂපාතී පරීක්ෂණයක් සිදු කරන බව රාජ්‍ය පරිපාලන නීති හා සාමය පිළිබඳ ඇමති රංජිත් මද්දුම්බණ්ඩාර මහතා ප්‍රකාශ කරද්දී අග්‍රාමාත්‍යවරයාගේ පැත්තෙන් එතුමන් සඳහන් කරනවා මෙන්න මෙහෙම. ස්වර්ණා විජේකෝන් රොෂාන් තුෂාර සහ චමිර ඇල්දෙනිය තිදෙනා එකතුවගෙනන වාර්තාව කුමන්ත්‍රණ කතාව ගැන විධිමත් පරීක්ෂණයක් ජනාධිපති මාත් අදාළ අංශවලට උපදෙස් දුන්න කියලා අගමැතිතුමා කියනවා. ඒ අනුව
ජනාධිපති ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් සිදු කරන ලෙස ජනාධිපතිවරයාත් තමත් අදාළ අංශයට උපදෙස් ලබා දුන් බව අගමැති රනිල් වික්‍රමසිංහ මහතා සඳහන් කළේය. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පොදු අපේක්ෂකයා ලෙස ඉදිරිපත් වූ අවස්ථාවේ ඔහුට ලබා දුන් ආරක්ෂාව ඉවත් කළ විට කතා නොකළ කණ්ඩායම් ජනාධිපතිවරයාගේ ආරක්ෂාව පිළිබඳ උනන්දු වීම සම්බන්ධයෙන් එම පිළිස්සුවලට තමන්ගේ ස්තුතිය පළ කරන බවත් අදාළ සිද්ධෝසේ දේශපාලන වාසි ලබා ගැනීමට උත්සාහ නොකර නන්දසත් අගමැති රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරා කියලා වැඩිදුර වාර්තාවේ සඳහන් වෙද්දී අපි සූදානම් පක්ෂ විපක්ෂ කතා මැද උණුසුම් වුණු පාර්ලිමේන්තුවට දැන් යන්නට. පාර්ලිමේන්තු මන්ත්‍රී දිනේෂ් ගුණවර්ධන මහතා අස්ථාවර නියෝග 27-2 යටතේ ප්‍රශ්න කළේ මෙම කුමන්ත්‍රණය සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් ක්‍රියාත්මකද යන්නයි. මෙම හෙළිදරව්වෙන් ආවරණය වෙන කරුණු පිළිබඳව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් 2018-09-14 වන දින විමර්ශනයක් ආරම්භ කර එහි ඉදිරි විමර්ශන පවත්වාගෙන ලබන අතර ඒ සම්බන්ධයෙන් කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ 2018-09-17 වන දින කරුණු වාර්තා කර ඇත. වැඩිදුර විමර්ශනය සඳහා අදාළ කර ගැනීමට දෙවොන් ශාලාවේදී පවත්වන ලද මාධ්‍ය සාකච්ඡාවේ සංස්කරණය නොකළ හඬ රූපපටි එම මාධ්‍ය සාකච්ඡාව ආවරණය කරන ලද මාධ්‍ය ආයතන වලින්ද නියෝජ්‍ය පොලිස්පති නාලක සිල්වා මහතාගෙන් ඒ පිළිබඳ මාධ්‍ය ආයතන වලින් කරන ලද විමසීම් වලට අදාළ හඬපටි වලද පිටපත් එකී මාධ්‍ය ආයතන වලින් ලබා ගැනීමට අධිකරණයේ නියෝග ලබාගෙන එම අධිකරණ නියෝග අදාළ මාධ්‍ය ආයතන වලට බාර දීමට කටයුතු කර ඇත. මෙතෙක් එම හඬ රූපපටි සහ හඬපටි ලැබී නොමැත. එම විමර්ශන කටයුතු සඳහා නාමල් කුමාර මහතා විසින් සංවාද පටිගත කිරීමට යොදාගත් ජංගම දුරකථනය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ලබාගෙන ඇත. මේ විමර්ශන කටයුතු අපක්ෂපාතීව විනිවිදව සිදු කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් කරන ලද ඉල්ලීමක් ප්‍රකාරව නියෝජ්‍ය පොලිස්පති නාලක සිල්වා මහතා ත්‍රස්තවාදී විමර්ශන දිසාවේ සිට පොලිස් මූලස්ථානයේ තොරතුරු තාක්ෂණ දිසා වෙත ස්ථාන මාරු කර යාව ඇත. ඒ අනුව නාමල් කුමාර මහතා විසින් කරන ලද හෙළිදරව්වෙන් අනාවරණය වන කරුණුවල සත්‍යතාව පිළිබඳව අපක්ෂපාතීව විමර්ශනයක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් සිදු කරගෙන යන ලබයි. විමල් වීරවංශ මන්ත්‍රීවරයා නැගී සිටමින් ප්‍රශ්න කළේ චෝදනාවට ලක්ව සිටින නියෝජ්‍ය පොලිස්පතිවරයා අත්අඩංගුවට නොගන්නේ ඇයිද යන්නයි. මේ කටයුතු කරන්න පුළුවන් පොලිස් කොමිසමට අපි මූලික විමර්ශන කටයුතු කළා. ඒ සම්බන්ධව පොලිස් කොමිසමට අපි වාර්තා කරනවා. අපි අදාළ පරීක්ෂණය කරනවා. මූලික පරීක්ෂණය කළා. අපි අවශ්‍ය පියවර ගන්නවා. ඉතා ඉක්මනින් ඒ සම්බන්ධ පියවර ගන්න බය වෙන්න එපා. අතිගරු ජනාධිපතිතුමා අපේ රටේ පළවෙනි පුරවැසියා. සුමගේ ආරක්ෂාව සම්බන්ධව ආරක්ෂකංශත් පොලිසියත් ඒ කටයුතු කරනවා. අනිත් එක්කන ලංකාවේ පුරවැසියෙක් නොවුණත් ඒ ආරක්ෂාව දෙන්න අපි කටයුතු කරනවා. එච්චරයි. පුජ්‍යලයා කියනවා නම් ආරක්ෂාව ඕන කියලා පැමිණිල්ල සම්බන්ධව අපි ලෑස්ති. ඒ වගේ පුජ්‍යලයේ ආරක්ෂාව අපේ නීති ආසාම ඇමතිතුමා කිව්වා එතුමා ඒ කරුණු ටික ඔක්කොම ලබලා දෙන්නම් කියලා. කථානායකතුමනි සම්ප්‍රදායක් හැටියට විභාගයක් තියෙනකොට සියලුම කරුණු හෙළි කරන්නේ නැහැ. මෙතුමන්ලා අපේ ජනාධිපතිතුමා ගැන පෙන්නලා තියෙන උනන්දුව ගැන මම ස්තුති කරනවා. ඒත් එතුමා ජනාධිපති අපේක්ෂා කළා එතුමගේ ආරක්ෂාව අයින් කරනකොට කවුද කතා කරන්නේ මෙතන? ඒ කැක්කු මේ වෙලාවේ තිබුණාද? ඒ නිසා විභාගයෙන් පස්සේ අර ගතියුතු පියර කුමක්ද කියලා අපිට වාර්තා කරන්න කිව්වා. එතැයි එතකම් මේක ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට ජීවිතේ තර්ජනයක් තියෙනවා කියලා හිතුවොත් එතුමට ඇවිල්ලා අපෙන් ආරක්ෂා ඉල්ලන්න පුළුවන්. මං දන්න හැටියට මේ දවස්වල ඉතින් එතන යන අර්බුදය අනුව භාග්‍යලාවට ඒකත් අපිට ලබලා දෙන්න. ඒක ගැන කිසිම සැකයක් තියන්න එපා. මේකෙන් මේ නිකන් දේශපාලන වාසිය හදන්න යන්න එපා. මේක ආරම්භ කරේ ජනාධිපතිතුමා ගැන, අන්තිමට අවසන් කරේ පොලිස්පතිතුමා ගැන. ප්‍රශ්නේ තියෙන්නේ පොලිස්පතිතුමාට වෙන්න. හොඳයි. පොලිස්පතිතුමාගේ අඩුපාඩුකම් තියෙනවා නම් ඒවත් එළුවේ. මේ අඩුවක් තියෙනවා නම් හොඳද නරකද මොකද්ද කියලා ඒ විභාග කරගෙන යන්න දැන් දෙන්න. පොලිස්පතිතුමා කියලා තියෙනවා, ජනාධිපතිතුමා කියලා තියෙනවා, පොලිස් කොමිසමේ කියලා මම කියලා තියෙනවා. දැන් වාර්තා වෙනකන් ඉන්නේ. ඒකාබද්ධ විපක්ෂ ගරු මන්ත්‍රීතුමාලාට ස්තුතිවන්ත වෙනවා ජනාධිපතිතුමාගේ ආරක්ෂාව පිළිබඳව උත්සාහවන්ත වීම පිළිබඳව. වර්තමාන ජනාධිපතිතුමාම අවස්ථා ගණනාවකම ප්‍රකාශ කරලා තියෙනවා අපි දැක්කා. එතුමා 2015 ජනවාරියට ජනාධිපතිවරණයෙන් දිනුවේ නැත්තම්
බඹ ගානක් වලපල්ලේ වලලා ඉවරයි කියන්නේ. හොඳයි ඒක ගරු කතානායකතුමනේ ඊයේ පැය 10කට අසන්න කාලයක් CID එක පරීක්ෂණ පවත්වලා ඒ CID එකේ නිලධාරින් විසින් පොලිස් ජීප් රථයකම නැග්ගවලා මේ නාමල් කුමාර තමන්ගේ ගෙදරටම ඇරලුවා. මේක සම්පූර්ණ බොරුවක්. අපි අවශ්‍ය ආරක්ෂාව දීලා තිනවා. ඊයේ බොහොම ගෞරවයෙන් CID එක ඒගොල්ලෝ ගිහිල්ලත් ඇරියා. ඔබතුමාලා කාර්ය තමයි ෆැමිලි කරුවන්ුත් ආරක්ෂාව උන්නේ නැහැ, විත්ති කරුවන් ආරක්ෂාව උන්නේ නැහැ. ඒ නිසා අපි ගෞරවයෙන් කියනවා නාමල් කුමාර විතරක් නෙමෙයි සියලු දෙනාම අපි ආරක්ෂා කරනවා කියන එක. අපි ඒක වගකීමක් විදිහට ඒ පාර්ලිමේන්තුවේ උණුසුම මේ වන අලියෙක් දුම්රියක ගැටි වන අලියෙක් නෙමේ වන අලින් දුම්රියක ගැටි සිදු වූ කතාව තෝරාගන්නේ දිව ඉනපුවත්පත හබරණදී ඉන්දන දුම්රියට අලි තුනක් බිලි කියලා ඒ වාර්තා වෙලා තිබෙන්නේ. මේ කතාව ඊයේ දවසේදී වාර්තා වුණා ගැබිනි ඇතින්නයක් පවා මෙතන හිටියා කියන කතාවේ යනුව දුම්රිය පිළිපැනීමක් පවා සිදු වෙලා තිබෙනවා. දිවයින ප්‍රධාන පිටුවේ ඒ වාර්තා කරනවා හබරණදී ඉන්දන දුම්රියට අලි තුනක් බිලි කියලා. ඩෙලි නිවුස් පුවත්පතේ පිළිබඳ වාර්තාවක් ගේනවා ඡායාරූපය සහිතව. බැටිකලෝ ෆියුල් ට්‍රේන් මූව්ස් ඩවුන් 3 ජම්බෝස්. 3 එලිෆන්ට්ස් ඩයිඩ් ඔන් ද ස්පොට් ආෆ්ටර් බීන් නොක් ඩවුන් බයි අ ෆියුල් ට්‍රේන් ඇට් පුවක්පිටිය පළුගස්වැව ඉන් හබරණ ඉන් ද වී ආවර්ස් ඔෆ් සෙප්ටෙම්බර් 18th. A railway employee said the fuel train involved was Batticolor bound train from Colombo. මරකල්පු තෙල් කෝච්චිය ඇතින්නයන් තෙදෙනකු මරාගෙන පෙරලේ කියලා ලංකාදීප පුවත්පත වාර්තා කරනවා ප්‍රධාන පිටුවේ. මරකල්පු තෙල් කෝච්චිය ඇතින්නයන් තෙදෙනකු මරාගෙන පෙරලේ කියලා ලංකාදීප පුවත්පත වාර්තා කරද්දී තවත් පුවත්පත් ගණනාවකේ වාර්තා වෙනවා. මහේෂ ඩේලි මිර පුවත්පතෙත් මේ කතාව තිබෙනවා. ධම්මික දැන් මේ පළුගසවේ මේ ප්‍රදේශයේ මේ දුම්රිය මාර්ගයේ බොහොම දිග මාර්ගයක් මේක තියෙන්නේ. එක දිගට පේන්නේ. මට මේ කතාව කොහොම මතක් වෙනවා එක්තරා සම්මන්ත්‍රණයකදී කොළඹදී ව්‍යාපාරික ධම්මික පෙරරා ඔහු ප්‍රවාහන අමාත්‍යංශයේ ලේකම් සිටි කාලේ මේ ප්‍රශ්නේ විසඳන්න කොහොමද මේ තාක්ෂණය ගෙනාවේ අර අලියතුන් නොපෙනෙන එක සහ මේ අලියතුන් ගොඩක් වෙලාවට පාර ක්‍රොස් කරන්නේ නියගේ කාලේ එකට ගෙනාපු සොලූෂන් එක ඔක YouTube එකේ තියෙනවා. මට ඒක මතක් වෙනවා මේ කතාව ඇහුවාම. කොහොම වුණත් මේ අලි සම්පත කියලා කියන්නේ අපිට බොහොම වටිනා දෙයක්. ඉතින් මේක සමහරවිට මේ දුම්රිය රියදුර මේක හිතාමතා කරන්න නැතුව ඇති. මේක බොහොම අවසනවන්ත තත්වයක් කියලා අපිට කියන්න පුළුවන්. 3 elephants killed when train collides with herd and when චතුරංග සමරවික්‍රම වාර්තා කරනවා. ධම්මික අනිවාර්යයෙන්ම මේ දවස්වල තියෙන නියඟයෙන් තමයි නියඟේ නිසා විය යුතුයි ඔවුන් මේ රේල් පාර මාරු වෙන්නේ. එක්කෙනෙක් නෙමෙයි එක ඇත්තෙක් නෙමෙයි ඇතුන් තුන්දෙනෙක් තමයි මේ කෝච්චියට අහුවෙලා මෙහෙම ජීවිතක්ෂයටපත් වෙන්නේ. අද පුවත්පතත් ඒ වාර්තා කරනවා ඡායාරූප සහිතව. මෙන්න මෙහෙම ගැබ්බර ඇතින්නේක ඇතුළු වනාලි තිදෙනෙක් ඉන්ධන ප්‍රවාහන දුම්රියට බෙලේ. දුම්රියත් පීලිපනේ ටැංකි දෙකක තෙල් කාන්දුවකුත් සිද්ධ වුණා කියලා. මේ සිද්ධිය පුවත්පත් සියල්ල වාර්තා කරද්දී අපි දැන් සෝදානමයේ ප්‍රවෘත්තිකාශයේ වැඩදුර වාර්තාවට අවධානය යොමු කරන්නට. කොළඹ සිට ගල්ලොය දක්වා දිවෙන දුම්රිය මාර්ගයේ හබරණ පුවක්පිටිය 127 වෙනි සැතපුම ආසන්නයේදී අනතුරු සිදු වුණේ. මියගේ වනාලීන් අතර ගැබ්බර ඇතින්නකද සිට තිබෙනවා. පැටවා බෙහිවුවද එම අවස්ථාවේම මිය ගියා. මෙම මාර්ගයේ වනාලීන් ගමන් කරන බවට සඳහන් පූර්වද සවිකර තිබෙනවා. අනතුරු හේතුවෙන් ඉන්ධන ප්‍රවාහනය කළ දුම්රිය මැදිරි කිහිපයක් පෙරලීමට ලක් වුණා. ඩීසල් ලීටර් 50,000 බැගින් වූ ඉන්ධන ටැංකිය දෙකක් මාර්ගෙන් ඉවතට විසිවුණා. ඉන් එක් ටැංකියකින් ගලා යන ඉන්ධන එක්රස් කිරීමට ජනතාව ක්‍රියා කරන ආකාරයද දැකගත හැකි වුණා. දුම්රිය පිළිපැනීමත් සමග මාර්ගයට දැඩි හානි සිදු වුණා. මේ අතර ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව නිවේදනයක් නිකුත් කරමින් කියා සිටින්නේ තෙල් කාන්දුවත් සමග හදිසි ගිනි කැණීම් ඇති වුවහොත් ඒ වැළැක්වීමට කඩිනම් පියවරකත් බවයි. ඒ සඳහා අදාළ පොලිස් ස්ථාන දැනුවත් කරමින් අදාළ පියවරකත් බවද සංස්ථාව ප්‍රකාශ කරනවා. විරාමෙන් පසු යලෙත් අපි මුණ ගැහෙන්නේ හතර වටේ සමග යන්නේ ලංකාදීප පුවත් පතට. මිල සූත්‍ර තිබුණාට බඩු මිල නගින්නේ සූත්‍රයකට නොවේ. ජනපති කියනවා අජන්ත කුමාර අගලකඩ ලියනවා. ඇතැම් භාණ්ඩවල මිල සූත්‍රවලින් වැඩි කළද බඩු මිල වැඩි කරන්නේ සූත්‍රවලින් නොවේ යයි ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ඊයේ පැවති කැබිනට් රැස්වීමේදී ප්‍රකාශ කර ඇත. ජනාධිපතිවරයා මෙසේ ප්‍රකාශ කර ඇත්තේ බඩු මිල සම්බන්ධයෙන් ඇමතිවරුන් අතර ඊයේ කැබිනට් රැස්වීමේදී ඇති වූ සංවාදයකට එක්වමින් කියලා කියද්දී දිනමින පුවත්පත වාර්තා කරනවා අපනයන ශාස්ත්‍රය සම්බන්ධයෙන් එතුමන් කළ ප්‍රකාශය. අපනයන ශාස්ත්‍රයේ බාධා ඉවත් කිරීමට ඉදිරි අයවැයෙන් පියවර ගන්නවා. අපනයන ශාස්ත්‍රයේ පවතින බාධාවන් තවදුරටත් ඉවත් කරලීම පිළිබඳ ඉදිරි අයවැය යෝජනා තුළ අවධානය යොමු කර තිබෙන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසයි. ජාතික ආර්ථිකය ශක්තිමත් කරලීමේදී වැදගත් ශාස්ත්‍රයක් වන අපනයන ශාස්ත්‍රයේ පිරිස් දිරිගැන්වීමට මෙන්ම ඔවුන්ගේ ගැටලු විසඳීමටද රජය නිරන්තරයෙන් මැදිහත්වීම සිදු කරන බව ජනාධිපතිවරයා සඳහන් කළ වග තමයි වාර්තා වන්නේ.
අපනයන කතන්දරෙන් පස්සේ අපි යන්නේ ජනපතිතුමන් ඒකන දැක්වූ වැඩදුර අදහස් දැක්වීමට. බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී අපනයන සම්මාන උළෙල මෙවර පැවැත්වුණේ 22 වරටයි. අපනයන ක්ෂේත්‍රයේ විශිෂ්ටයෙන් ඇගෙයිම වෙනුවෙන් අපනයන සංවර්ධන මණ්ඩලය වාර්ෂිකව මෙම සම්මාන උළෙල සංවිධානය කරනවා. 2017-2018 වසරවලට අදාළව ක්ෂේත්‍ර 11ක් යටතේ මෙහිදී සම්මාන පිරිනැමුණා. අපනයන ක්ෂේත්‍රයේ පිරිස් දිරිගැන්වීමට මෙන්ම ඔවුන්ගේ ගැටලු විසඳීමටද රජය නිරන්තරයෙන් මැදිහත්වීම සිදු කරන බවයි ජනාධිපතිතුමා මෙහිදී ප්‍රකාශ කළේ. 2015 වසරට සාපේක්ෂව මේවන විට අපනයන ක්ෂේත්‍රය තුළ ඉදිරියට පැමිණ සිටියද තවත් ලබා ගත යුතු ජයග්‍රහණ රැසක් පවතින බව ජනාධිපතිතුමා මෙහිදී පෙන්වා දුන්නා. අපනයන කර්මාන්තයේ සඳහා තිබෙන බාධාවන් ඉවත් කිරීම වගේම විදේශ වෙළඳපළට සුදුසු නිෂ්පාදන ක්‍රියාවලිය දැනට වඩා බොහෝ ශක්තිමත් වීම ඉතාමත් අවශ්‍යයි යන්න මගේ හැඟීමයි. ඔබ සමග කතා කළොත් බොහෝ විට කියන පළවෙනි කාරණය තමයි රජයේ වගකී යුතු ආයතන පාර්ශවයන් අපිව හමු වෙන්නේ අපිත් එක්ක කතා කරන්න අපේ ප්‍රශ්න තේරුම් ගන්න ඒ ප්‍රශ්නවලට විසඳුම් දෙන්නේ නැහැ. එවැනි දුර්වලතාවයන් තිබෙනවා නම් අදාළ අමාත්‍යංශ රාජ්‍ය ආයතන වගකී යුතු පුද්ගලයන් සෑම කෙනෙක්ම අපනයන කරුවන් සමග ඉතා සුහද මිත්‍රශීලී භාවයකින් කටයුතු කිරීම ඉතාමත් අත්‍යවශ්‍ය දෙයක්. ඒ නිසා ඔබට තිබෙන්නා වූ මේ බාධාවන් ඉවත් කිරීමට අපි ඉදිරි අයවැය යෝජනා නොවැම්බර් මාසයේ 5 වෙනිදා ඉදිරිපත් කරන අයවැය යෝජනාවලටද ඉදිරිපත් කිරීමට මේ වන විටත් සාකච්ඡා කර එහි අවශ්‍ය වැඩපිළිවෙල සකස් කරගෙන ඇති බව විශේෂයෙන් සඳහන් කරන්නට ඕනේ. හොඳයි අපි වෙබ් අඩවියකට අපි දැන් මේ අපේම වෙබ් අඩවිය itnnews.lk වෙබ් අඩවියේ තිබෙන ප්‍රවෘත්තියක් President seeks report on frauds in development projects. And when Tamaya Varta Karane, President Maithripala Sirisena has said that everyone should unite to discharge the responsibility towards environment. This responsibility should be fulfilled by at least planting one sapling in every house. The President made this observation during a progress review meeting of the Mahavel Development and Environment Ministry. Me avasthayedi janadhipathiman kiyenawa taman sangwardhana weda ව්‍යාපෘතිවලදී සිදුවන අක්‍රමිකතා දූෂණ පිළිබඳ විශේෂ වාර්තාවක් සැකසීමට නියෝග කොට ඇති බව එහි අරමුණ තමයි මොනවද සිදුවන දූෂණ මොනවද සිදුවන වංචා මොනවද සිදුවන නාස්ති පිළිබඳව යම්කිසි අවබෝධයක් ලබාගෙන ඒවට අවශ්‍ය වැටබැඳීම් සිද්ධ කිරීම අපි දැන් සූදානම් අද පුවත්පතට අවධානය යොමු කරන්නට අග්‍රාමාත්‍යවරයාගේ පුවත් කිහිපයකට අවධානය සඳහා එතුමන් සඳහන් කරනවා මුළු ලෝකයේ තුලම ඇමරිකානු ඩොලරය ශක්තිමත් වී අනෙක් සියලු මුදල් ඒකක බාල්දු වෙලා කියලා මේ දිනවල ඇමරිකානු ඩොලරයට සාපේක්ෂ රුපියලේ කඩාවැටීම සීඝ්‍රයෙන් සිදුවනවා. ඒ අතරතුර තමයි අග්‍රාමාත්‍යාල වික්‍රමසිංහ මහතා මේ ප්‍රකාශය කරන්නේ. මුළු ලෝකයේ තුලම ඇමරිකානු ඩොලරය ශක්තිමත් වී අනෙක් සියලු මුදල් ඒකක බාල්දු වෙලා කියලා එතුමන් සඳහන් කරන්නේ. මේ කතාව ඩේලි FT ඩේලි නිවුස් සහ සියලු ඉංග්‍රීසි පුවත්පත්වල පළවෙ තිබෙනවා. ධම්මික දැන් මේ රුපියල අවප්‍රමාණ වීම කියන එක ඇත්තරම රටකට අවාසි තත්වයක් ඇති වෙනවා ආනයන කටයුතු කිරීමේදී අපේ වගේ රටකට හැබැයි ඇත්තරම අග්‍රාමාත්‍යතුමා කියපු දේ අපිට සාක්ෂි සහිතවත් අධ්‍යයනය කරන්න පුළුවන් කාරණයක් US ඩොලරයක ස්ට්‍රෝංග වෙනකොට අනිත් රටවල් හැමෝටම මේ ප්‍රශ්න බලපානවා දැන් අපේ රටේ මේ තිබෙන ප්‍රශ්නේ ධම්මික අපේ අසලස ඉන්දියාවේ මීට වැඩිය තදබල ප්‍රශ්නයක් අපේ ප්‍රතිශතය අපේ අවප්‍රමාණ වෙන ප්‍රතිශතයට වඩා ඉතා ශීඝ්‍ර ප්‍රතිශතයක් අවප්‍රමාණ වෙලා තිබෙනවා ඉන්දියානු රුපියලේ එහෙනම් ඉන්දියාවටත් මේ ප්‍රශ්නේ දරුණු ලෙස බලපානවා මීට ප්‍රධාන හේතුව ඇමරිකානු ඩොලරය ශක්තිමත් වීම කියන කාරණයත් ඒ වගේම කවුරුත් වැඩිපුර කතා නොකරන කාරණයක් තිබෙනවා ධම්මික ඇමරිකාවයි චීනය අතර ඇති වෙලා තිබෙන ආර්ථික සීතල යුද්ධය මේකට බලපානවා එහෙම කියලා ආණ්ඩුවට ජනතාවගෙන් ගැලවෙන්නට අමාරුයි හැබැයි ජන අග්‍රාමාත්‍යතුමන් අවංක කතාවක් තමයි කියන්නේ මේ රුපියල අවප්‍රමාණ වීම සම්බන්ධයෙන් declining rupee rising oil prices reverberate through parliament pm tells house rupee dip is due to strong dollar says it's a global issue anoma says fuel prices facing upward pressure මේ අශ්වින් හේමන්තගම වාර්තා කරන්නේ පාර්ලිමේන්තුවේ සිට daily ft පුවත්පතට ඒ අතර පාර්ලිමේන්තු ප්‍රතිපත්ති නිසි ඇගේමකට ලක් කළා නම් මෙතරම් නායක හිරවෙන්නේ නැහැ කියලා අගමැති කියනවා විනිතයිම ගමගේ ලියනවා ලංකාදීප පුවත්පතට තෝරාගන්නේ ලංකාදීප පුවත්පතේ ඇතුල් පිටු වාර්තාව පාර්ලිමේන්තුව තුල සකස් කරන ප්‍රතිපත්ති නිසි ඇගේමකට ලක් කළේ නම් රටේ මේතරම් ණය බරක් හිරවන්නේ නැතයි අග්‍රාමාත්‍ය රණ වික්‍රමසිංහ මහතා කොළඹදී ප්‍රකාශ කළේය ශ්‍රී ලංකාවේ අවශ්‍ය තරම් ප්‍රතිපත්ති සැකසෙන නමුත් ඒවා නිසි ඇගේමකට ලක්වන්නේ නැති බවද අගමැතිවරයා මෙහිදී වැඩිදුරටත් සඳහන් කළා කියලා තමයි ලංකාදීප ඇතුල් පිටු වාර්තාව සඳහන් කොට තිබෙන්නේ අග්‍රාමාත්‍යවරයාගේ ලංකාදීප පුවත්පතේ ඇතුල් පිටු වාර්තාවෙන් පස්සේ ජනතාවට එතරම්
හිතකර නැති පුවතකටයි අවධානය යොමු කරන්නේ තෝරාගන්නේ ලංකාදීප පුවත්පතේ ප්‍රධාන පිටුව ගෑස් 195කින් නගේ සීනි බද්ද රුපියල් 18කින් නංවයි ඩොලරය 166.64ට නගේ කියලායි ලංකාදීප පුවත්පත වාර්තා කොට තිබෙන්නේ Gas price to go up, milk powder to be reduced in daily news. Pat may be the Katakarma, may protein given a gas mill, Ihelano, a game, Kiripitamilla, Aduino Killa. The cost of living committee appointed by the cabinet yesterday recommended to increase the price of a 12.5 kg domestic gas cylinder by 195. Gas companies had made a proposal to the COL committee. Yatravare di Kienoa. At the same time, the committee has also recommended to reduce the prices of milk powder by 25 rupees per kilogram. Yanua. Kiripiti mila adu wenawa gas mila wedi wenawa api aanduwa amaruwen yanne kiyala dannawa me naya bara nisa dollar e prashne nisa habai janathawata mona de karat mila adu kala dunna naththam janathawa asaturen innwa kiyana ekak api aanduwata matak karanna one damika e athare divayina puwatpate pradhana pituwe wartha wenawa kiripiti kathawa menna mehema kiripiti mila rupiyal 25kin basi prima piti perne milatama badu wedi kalat sini mila naginne naha mudal amatyanshe kiyenawa ඒ අතරෙම ඊට යටින් කියනවා අයවැය නොවැම්බර් 5 වෙනිදා කියලා මේක නොවැම්බර් 8 වෙනිදා කියලා තිබුණා. නමුත් ඒ 5 වෙනිදා දක්වා කියලායි කියන්නේ. ඒ අතර ඩොලරය ඉහළ යාම ගෑස් මිල සහ රුපියල අප්‍රමාණ වේ මේ ආදී කරුණු කාරණා රාශියක් සිරිකොතේ පැවති මාධ්‍ය හමුවේදී රාජ්‍ය මාත ජේසී අලවතුල මහතා පැහැදිලි කළා මෙන්න මේ විදිහට. ඒකමද විපක්ෂයේ කියන ලොකුම දෙයක් තමයි මේ ඩොලර එක ෂේ වෙලා කියලා. මේ ඩොලර එක ෂේ වෙන එක අපි දැක්ක මහින්ද රාජපක්ෂ කාලේ සමහර අවස්ථාවල 2012 2013 වගේ 12%කින් විතර ෂේ වෙලා තියෙනවා. මේ අද තියෙන තත්ත්වය ලෝක ආර්ථිකයත් එක්ක තියෙන තත්ත්වයක්. ඉන්දියාවේ ඩොලර එක 12%කින් ෂේ වෙලා තියෙනවා. පකිස්තානයේ 17%කින්. ඕස්ට්‍රේලියාවේ 10%කින්. එක්සත් රාජධානියේ 8%කින්. යුරෝ එක 4%කින්. ලීරා එකක් 20%කින්. 18%කින් ෂේ වෙලා තියෙනවා රුසියාවේ මුදල් ඒකකේ. අපි ෂේ වෙලා තියෙන මේ වෙනකොට 7%කින්. අද රටේ ජනතාවට දෝයිකුත් ආකාරයෙන් ඒක අබද්ද විපක්ෂය ඇතුළු කණ්ඩායම් වෙන්නන්න හදනවා මේක ලංකාවට විතරක් සීමා වෙච්ච එකක් කියලා. ඉතින් ඒ தත්ත්වය ප්‍රකාශ කරන්නේ නැතුව මාධ්‍යෙන් කියනවා ලංකාවේ රුපියලත් එක්ක විතරක් තියෙන ෂයම ගැන කතා කරලා මම හිතන්නේ ඒක නෙමෙයි මාධ්‍ය කලාව කියන්නේ. ඉන්ධන මිල සූත්‍රය පිළිබඳවද රාජ්‍ය අමාත්‍යවරයා මෙහිදී අදහස් දැක්වුවා. ඉන්ධන මිල සූත්‍රය සම්බන්ධයෙන් කතා කරන්න ඒක අබද්ද විපක්ෂයට කිසිම අයිතියක් නැහැ. මහින්ද රාජපක්ෂ යුද්ධය අවසන් වුණාම රටේ ජනතාවට සහන සලසා දෙනවා කිව්ව රජය 2015 වෙනකන් ඉන්ධන මිල සතකින් අඩු කරේ නැහැ. මේ අය භූමි තෙල් අඩු කරන්න කියලා හලාවතින් එළියට ආපු ධීවරයන්ට වෙඩි තියලා මරලා දැම්මා. එහෙම කටයුතු කරපු ඒක අබද්ද විපක්ෂය එදා රජය කරන කාලේ අද කතා කරනවා ඉන්ධන මිල සම්බන්ධයෙන්. අපේ රජයේ පත් වුණු වහාම අපි ඉන්ද්‍ර මිල අඩු කරලා දුන්න විශාල ප්‍රමාණයකින් අද මේ වෙන විටත් ඉන්ද්‍ර මිල මහින්ද රාජපක්ෂගේ යුගයට වඩා අඩුවෙන් තියෙන්නේ. අද ලෝක වෙළඳපොලේ මිලත් එක්ක තමයි මේ මිල සූත්‍රය සකස් කරලා තියෙන්නේ. ඉදිරි කාලෙදී ඉන්ධන ලෝක වෙළඳපොලේ අඩු වෙනකොට මේ වාසිය ජනතාවට යන විදිහට තමයි මේ වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරලා තියෙන්නේ. අත්‍යවශ්‍ය භාණ්ඩ සම්බන්ධයෙන් පාලන මිලක් ක්‍රියාත්මක කරන්න ඕන කියන එක රජය තීන්දුවක් අරන් දෙන දැන් සාකච්ඡාවෙන් පවතින. ඒක ඉතාමත් ඉක්මනින් ක්‍රියාත්මක කරනවා. ඉතින් ඇත්තටම බස් ගාස්තු වැඩි කරන්න ඕනේ කාල සීමාවක් දීලා තියෙනවානේ. ඉතින් ඒ කාල සීමාවનો එක ඒක කරා ඒක ඉදිනදා වැඩි කරන්න බෑනේ බස් ගාස්තු. ඩොලරය මිල ඉහළ යාම පහළ යාම රුපියල අප්‍රමාණ වීම බඩු මිල පාලනය බඩු මිල වැඩිවීම බස් ගාස්තු මේ සියල්ල පිළිබඳවම තමයි ජේසී අලවතු රාජ්‍ය අමාත්‍යවරයා කරුණු පැහැදිලි කිරීම කරේ. ඒ අතර ජන බලයට සහභාගී වූ 16ට අද තීරණාත්මකයි කියලා රස ලියනවා. නමුත් මේකට දැසිල් ජයසේකර මහත්තයා ගියේ නෑ මං හිතන්නේ. ඒ අනුව ජන බලයට සහභාගී වූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අයට තීරණාත්මකයි කියලා තමයි රස පුවත්පත වාර්තා කරලා තිබෙන්නේ. හේතුව මොකක්ද කියලා අපි කියවලා බලමු. අසේද ලියනගේ වාර්තාවට අනුව ඒකපද විපක්ෂ විසින් පසුගියදා සංවිධානය කරනු ලැබූ ජන බලයේ විරෝධතා රැලියට සහභාගී වූ ජාතික ආණ්ඩුවෙන් ඉවත්ව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 16 දෙනා අදම පක්ෂයේ මධ්‍යම කාරක සභාවට සහභාගී වීමට නියමිතය. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ව්‍යවස්ථාවේ නීති ප්‍රකාරව පක්ෂයේ සිට වෙනත් පක්ෂ සමග එකතු වී කටයුතු කිරීම වෙනත් පක්ෂ සඳහා අනුබල දීම ජනාධිපති පක්ෂ නීති උල්ලංඝනය කිරීමක් වන බවත් පක්ෂයේ මහලේකම් රෝහණ ලක්ෂ්මන් පියදාස මහතා සඳහන් කරනවා. මේ කාරණා පදනම්ව තමයි අද දවස් 16 කණ්ඩායමට තීරණාත්මකයි කියලා කියන්නේ. ඒ අතරේ මහින්ද සමරසිංහ මහතා කළ ප්‍රකාශය ලියනවා දින මිනට සමන් මලි ප්‍රියශාන්ති හිටපු ජනපති අගමැති මෝදි හමුවීමේ විශේෂයක් නැහැ කියලයි ඔහු කියන්නේ. මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයා ඉන්දියා සංචාරය හා ඉන්දියා අගමැති මෝදි හමුවස් විශේෂ සිද්ධියක් බවට හුවා දැක්වීමට ඇතැම් පිරිත් උත්සාහ ගන්නා බවත් එහි කිසිම සුවිශේෂී භාවයක් නොමැති බවත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මාධ්‍ය ප්‍රකාශක ඇමති මහින්ද සමරසිංහ මහතා ප්‍රකාශ කරා කියලා කියද්දී මල්වතු අස්ගිරි මහනා හිමිවරු
ජනපතිට අගමැතිට ලියන කතාවක් දිනමින වාර්තා කරනවා. අසේල කුරුළු වංශ එය ලියා තබනවා. දිනමිනට දේශය අස්ථාවර කරන බලවේග මඩින්න රාජ්‍ය අනුග්‍රහය ඕනෑ. බෞද්ධ ජනතාව අතර අසමගියක් වාද බේද හා ගැටුම් ඇති කරන ඒ ඔස්සේ අහිතකර සමාජ පරිසරයක් නිර්මාණය කිරීමත් ජාතිය දුර්වල කොට දේශ අස්ථාවර කිරීමේ බලවේග රටතුල ක්‍රියාත්මක කරන බැවින් ඒවා වැළැක්වීමට රාජ්‍ය අනුග්‍රහය ලබා දෙන ලෙස මල්ලතු අස්ගිරි උබේ මහා විහාර මහානායක ස්වාමීන් වහන්සේ දෙනම ජනපති හා අගමැති වෙත ලිඛිත දැනුම් දීමක් සිදු කර තිබෙනවා කියලා වාර්තා වෙලා තියෙද්දි අර වෙබ් ස්ටෝරි එකක් තිබුණා මහේෂ් මේක අපද විපක්ෂය සම්බන්ධයෙන් මේ චුට්ටක් එක මැගෑරිලා පල්ලහැට ගියා. කමන්නේ නාමල් ටේක්ස් ජනබලයේ කුරුණෑගල දැනුන නාමල් මන්ත්‍රීතුමා සූදානම් වන්නේ ජනබලයේ කුරුණෑගලට අරන් යන්න. Another protest rally is scheduled to be held in Kurunegal next week under the patronage of former president Mahinda Rajapaksha under the theme ජනබලයේ කුරුණෑගල against oppression said MP නාමල් රාජපක්ෂ ශ්‍රී ලංකා mirror.com වෙබ් අඩවි වාර්තා කරන්නේ. කුරුණෑගලත් ඔය නගර ආසන්න හරිය පොඩ්ඩක් ඔය තදබද ටිකක් ඇති වෙනවා. ඉතින් ඒක ගැනත් හිතලා බලන්න ජනබලයේ කුරුණෑගලට යනවා වගේම ජනතාව පැත්තනොත් ඔය කුරුණෑගල සිටි සෙන්ටර් එක හරිය පොඩ්ඩක් හතරෙන් පස්සේ පොඩ්ඩක් ට්‍රැෆික් වෙනවා. ඉතින් මිනිස්සු පව් කියන කාරණාවත් අපි මතක් කරන්න කැමති. බලමු කුරුණෑගල ජනබලය කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඊට පස්සේ අපි යනවා පළාත් සභාවේ ඉන්න අය සහ පළාත් සභා සම්බන්ධ කතා කිහිපයකට තෝරාගන්නේ දිනමින පුවත්පත. අධිකරණයට අපහාස කිරීමේ පෙත්සම විභාගයේ අත්හිටවන්නට විග්නේශ්වරන්ගේ ඉල්ලීම ඉවතට නෙල්කා මැද ගෙදර ගෙනෙන වාර්තාව. උතුරු පළාත් දිවර ප්‍රවාහන මහාමාර්ග ඇමති ධුරය බී ඩෙනිෂ්වරන් මහතා ඉවත් කිරීමට ගත් තීරණය අත්හිටුවමින් දෙන ලද අභියාචනා අධිකරණ නියෝගයට එරෙහිව තමා ශ්‍රේෂ්ඨාධිකරණයට ගොනු කර ඇති පෙත්සම විභාගයේ අවසන් වන තෙක් තමාට එරෙහිව ඇති අධිකරණයට අපහාස කිරීමේ පෙත්සම විභාගයේ කල්තබන ලෙස උතුරු පළාත් මහ ඇමති සී වී විග්නේශ්වරන් මහතා කළ ඉල්ලීම අභියාචනා අධිකරණය ප්‍රතික්ෂේප කළා කියලා තමයි කියන්නේ. ඒ අනුවයි කියන්නේ අධිකරණයට අපහාස කිරීමේ පෙත්සම විභාගයේ අත්හිටවන්න විග්නේශ්වරන්ගේ ඉල්ලීම ඉවතට කියලා. එම ප්‍රවෘත්ති ඩේලි න්‍යූස් පුවත්පතේ මෙන්න මේ විදිහට තමයි පළ වෙ තිබෙන්නේ. CA turned down Wiggy's request to defer contempt proceedings. Lakmal Suryagoda වාර්තා කරන පරිදි a request made by Northern Province Chief Minister CV Vigneshwaran to defer contempt of court proceedings filed against him was yesterday rejected by the Court of Appeal. හොඳයි, ඒ අතර අපි යනවා බස්නාහිර පළාත් සභාවට. නිරන්තරයෙන්ම අපි මේ පැත්තට යනවා. පළාත් සභාවේ සාම්ප්‍රදායික නොවුනත් බස්නාහිර සභාවේ මහදොර කෝටියක් නොවේ ලක්ෂ 83ක්. කවුද මෙහෙම කියන්නේ? මහා ඇමති සුර දේවප්‍රිය. ඒක ලියනවා මුදිතා දයානන්ද. බස්නාහිර පළාත් සභාවේ සභාපති පියුසුම් දොරේ වටිනාකම කෝටියක් නො රුපියල් 83,76,000ක් පමණකැයි මහා ඇමති සුර දේවප්‍රිය මහතා ඊයේ ප්‍රකාශ කරා කියලා කියනවා. ඔව්, ඉතින් අර ලියනකොට කෝටියක් වගේ අපි කියනවනේ, කෝටියකට ආසන්නයි කියලා. 83,76,000ක් කෝටියක් නෙමෙයි, කෝටියකට ළඟයි නේද මහත්තයෝ? දැන් ප්‍රශ්නේ තිබෙන්නේ මේ ඒ මහදොර දාලා එච්චර රකින්න කවුද ඉන්නේ කියන ප්‍රශ්නේ දැන් මගේ දැන් තියෙන්නේ. මහදොර කෝටි 183 නෙවෙයි, කෝටි 83ක් හරි කමන්නේ. ඒක රකින්න වටිනා පිරිසක් කියන්නේ, පිරිසක් හෝ වටිනා දේපල තියෙනවා නම් රන් රෙදි මුතු නැහැ. එහෙම තිබ්බනම් කමක් නැහැ කියන්නේ. ආසනවල එහෙම රත්තරන් හරි මේ හයිකල තියෙනවා දන්නේ. මේ කතාව සම්බන්ධ ඡායාරූපයක් සහිත ප්‍රවෘත්තියක් ඩයලොග් පුවත්පත වාර්තා කරනවා. UPFA Western Provincial Council members ප්‍රසන්න සංජීව and Mohammed Faiz sitting on the floor of the house and protesting against the move to import expensive chairs. Western Province Governor Hema Kumara Nanayakara has cancelled the order of chairs and when tamai me chayarupa sahitha me pravruthiya vartha karanne ettharama JVP ekata api prashansa karannoni me prashne adala eliyata adala gatweka sambandhen mokada oun me katha karanata samahara lawata kawuru kawuruthwe laksha 6 amare putuwala sapata waadi vela janathawata hari seve nokara putuwe waadi la inna wede karannata ida thibba. ඇතරේ සීමා නිර්ණය පිළිබඳ කතාව දිනමෙන්න පුවත්පත වාර්තා කොට තිබෙනවා ශිරෝමී අබේසිංහගේ වාර්තාවෙන්. සීමා නිර්ණ සමාලෝචන කමිටුව හෙට අගමැති ප්‍රධානත්වයෙන් පළාත් සභා සීමා නිර්ණ කොමිෂන් සභා වාර්තාව සමාලෝචනය කිරීමට කතානායකවරයා පත් කරන ලද පංච පුද්ගල සීමා නිර්ණ සමාලෝචන කමිටුවේ මීළඟ රැස්වීම හෙට අගමැති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පාර්ලිමේන්තුවේ කමිටු ශාලා අංක 3 පැවැත්වෙන වග වාර්තා වෙලා තිබෙනවා. සීමා නිර්ණය පිළිබඳ කතාව මේ අපි ලබා ගන්නා විරාමය. විරාමෙන් පසුව අපි යලිත් හතර වටේ සමග අවධානය දිනමින පුවත්පත දෙසට. ශ්‍රී ලංකා සූර්ය බලශක්ති උත්පාදනයට ආසියානු සංවර්ධන බැංකුවෙන් මිලියන 8,000ක් ශීර්ෂ පාඨය. බලමු කතාව මොකක්ද කියලා. මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශ මගින් ක්‍රියාත්මක කරන ලබන එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා සහන ණය යෝජනා ක්‍රමය යටතේ ක්‍රියාත්මක වන වහලමත සවිකරන ලද සූර්ය බලශක්ති උත්පාදනයේ වැඩසටහන සඳහා ආසියානු සංවර්ධන බැංකුවෙන් රුපියල් මිලියන 8,000ක මුදලක්
අමරිකාන් ඩොලර් 50ක් ලබා දෙනවා කියලා කියන්නේ. ඒ අනුව මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශ ලේකම් ආචාර්ය RSHS සමරතුංග මහතා සහ ආසියානු සංවර්ධන බැංකුවේ ශ්‍රී ලංකා නේවාසික දූත මණ්ඩල අධ්‍යක්ෂිකා ශ්‍රී විදෝවති මහත්මිය ඊයේ මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශයේදී ගියුසුම් හුවමාරු කරගත්ත කියලා ඡායාරූපයක් සහිතව මේ වාර්තාව ඉදිරිපත් කරලා තිබෙනවා. හොඳයි, ආර්ථික වර්ධන වේගය 3.7% දක්වා දෙවැනි කාර්තුවේදී වැඩි වී තිබෙන බව ඩේලි එෆ්ටී පුවත්පත වාර්තා කරනවා. Economy recovers to 3.7% growth. 2018 second quarter performance better than 3% growth a year earlier and slightly above 3.5% gain achieved in quarter 1. Agriculture rebounds with 4.5% growth as against 3.1% contraction a year earlier. And when තමයි ඩේලි නිවුස් පුවත්පත මේ දෙවැනි කාර්තුවේදී ආර්ථිකයේ නැවත යථාතත්වයට පත්වීමේ සලකුණු පළකිරීම පිළිබඳව වාර්තාවක් ගෙනෙන්නේ. ඒ අතරේ දිනමින පුවත්පත වාර්තා කොට තිබෙනවා වී අලවි මණ්ඩලය වී මිලදී ගැනීමට සූදානම් කතාව. මෙන්න මෙහෙම කිලෝ 5000ක් මිලට ගන්න වී අලවි මණ්ඩලය සූදානම්. මානෙල් පුෂ්පකුමාරි ගෙනෙන වාර්තාව. වී අලවි මණ්ඩලය ගොවි ජනතාවගෙන් මිලදී ගන්නා වී ප්‍රමාණය කිලෝග්‍රෑම් 5000 දක්වා ඉහළ නැංවීමට කෘෂිකර්ම අමාත්‍යාංශය තීරණය කොට ඇත කියලයි වාර්තා වෙලා තිබෙන්නේ. More paddy to be purchased එන නිශාර මුදුගමුව වාර්තා කරනවා මේ කතාව ඩේලි නිවුස් පුවත්පතට. ඒ වගේම ඩේලි නිවුස් පුවත්පතේ තිබෙනවා තවත් සංවර්ධන නැත්නම් ඩෙවලොප්මන්ට් නිවුස් එකක්. මේ සංවර්ධන නිවුස් මේ ප්‍රවෘත්තියන් කියන්නේ අවුට කලම්බෝ හයිවේ එක, අවුට සර්කියුලර් හයිවේ එක ඊළඟ අවුරුද්දේ ජූනි මාසයේ වෙනකොට නිර්මාණය කොට ජනතා ඉදිරිපත් කරන බව. OCH complete by June next year. මේ කොළඹ සර්කියුලර් නැත්නම් කොළඹ වටරවුම් ප්‍රධාන අධිවේගී මාර්ගය නිර්මාණය කොට ස්ථාපනය කොට ජනතා ඉදිරිපත් කරපුවාම අපි පාවිච්චි කරන පටන් ගත්තාම ධම්මික කොළඹ තදබදයේ බොහෝ ලෙස අඩු වෙන බවට තමයි අනාවැකි පළ කොට තිබෙන්නේ. හොඳයි, අපි ඩේලි මීටර් පුවත්පතට තව දැනුම් කරමු. මේ ගුරුවරුන්ට සතුටු පුවතක්. බොහොම සතුටු පුවතක්. අපි හැමදාම දරුවෝ මතයක් තමයි ගුරුවරුන්ට සරලන හොඳ වැටුපක් ලබා දෙන්න ඕනේ කියලා ගුරු වෘත්තියට හරි කට්ටිය තෝරා ගැනීමට. මේ පිළිබඳ සටනක් කරන අකිල විරාජකාරිය සම් අමාත්‍යවරයා ඔහු හැමදාම විශ්වාස කරා ගුරුවරුන්ට වැටුපක් ලබා දෙන්න ඕනේ කියලා. හෙෆ්ටි සැලරි හයික් ටු 250,000 ටීචර්ස් ඉන් ද ඕෆින්ග් ඇන් වෙන් ඩේලි මීටර් පුවත්පත වාර්තා කරන යනුව ගුරුවරුන්ට වැඩි වැටුපක් ලබා දීමට අධ්‍යාපන අමාත්‍යතුමා පොරොන්දු වෙනවා. දැන් පොරොන්දුනා වගේම අමාත්‍යතුමනි ඔබ මේ කියෝ ආශය පිළිබඳ බලාපොරොත්තු තියාගෙන ඔබතුමා මේ වැඩේ කරේ නැත්නම් ඔබතුමාටම තමයි ප්‍රශ්නෙට මූණ දෙන්න සිද්ධ වෙන්නේ කියන කාරණේත් මතක් කරන්නට ඕනි. ඒතර අධ්‍යාපන අමාත්‍යාංශයේ පැත්තෙන් එතුමාගේ ප්‍රධානත්වයෙන් ගත්තු තවත් හොඳ තීන්දුවක් පිළිබඳව ආද රස පුවත්පත වාර්තා කොට තිබෙනවා. මෙන්න මෙහෙම නීතිය 6 සිට පාසල් විෂයට කියලා විශේෂ පාඩය යොදා තිබෙන්නේ. ඒ අනුව පාසල් විෂය මාලාවට නීතිය විෂයක් වශයෙන් ඇතුළත් කිරීමට අධ්‍යාපන අමාත්‍යවරයා සමග සාකච්ඡා කළ බවත් ඒ අනුව 6 වෙනි ශ්‍රේණියේ සිට ඉහළට ක්‍රමානුකූලව එම විෂය පිළිබඳ දැනුම සිසු සිසුවියන්ට ලබා දීමට අපේක්ෂා කරන බවත් අධිකරණ හා බන්ධනාගාර ප්‍රතිසංස්කරණ ඇමතිනි තලතා අතුකුරාල මහත්මිය ඊයේ පෙරවරුවේ රත්නපුර ඇලපාත ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පැවති උත්සවයකදී ප්‍රකාශ කර තිබෙනවා. ඒ අනුව එතුමිය සඳහන් කරේ මේ කාරණාව සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යවරයා සමග සාකච්ඡා කර තිබෙනවා. ඒ අනුව ඉදිරියේදී මෙය පාසල් විෂයක් ලෙස 6 වෙනි ශ්‍රේණියේ සිට ඉහළ රැගෙනට බලාපොරොත්තු වෙනවා කියලා නුවන් ඡායාරූපමයි මේ කතාව රසට වාර්තා කරන්නේ. ඒ අතරතුර තොරතුරු දැනගැනීමේ පනත භාවිතා කිරීම ඉහළ නැංවීම පිළිබඳව කතා බහ කරනවා මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශයේ අතිරේක ලේකම් ස්වාධීන රූපවාහිනියේ සභාපතිනිය තිලකා ජයසුන්දර මහත්මිය. අපි දිනමින පුවත්පතේ ඇතුළු පිටු වාර්තාවකිනු මේ කතාව තෝරා ගන්නේ. තොරතුරු පනත භාවිතයේ ඉහළ නැංවිය යුතුයි. නිශාන් මෙන්ඩිස් ගෙනෙන වාර්තාව. තොරතුරු දැනගැනීමේ පනත ක්‍රියාත්මක වී සැප්තැම්බර් 28 වනදාට වසරක් ගතවීම නිමිත්තෙන් මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශය විසින් සංවිධානය කළ මාධ්‍ය හමුවක් 17 වෙනිදා කොළඹ ජාතික හෝටලයේදී පැවැත්විණි. රජයේ මාධ්‍ය අධ්‍යක්ෂකවරයා විසින් සංවිධානය කර තිබූ එම මාධ්‍ය හමුවේදී මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශයේ අතිරේක ලේකම් ජේම් තිලකා ජයසුන්දර මහත්මිය තොරතුරු දැනගැනීමේ අතීතයේ වැදගත්කම පිළිබඳව තමයි සඳහන් කළ තිබෙන්නේ. එහිදී එතුමිය කියන්නේ තොරතුරු පනත භාවිතය ඉහළ නැංවිය යුතුයි කියලා. ඊට පස්සේ අපි සූදානම් වෙනවා තවත් තොරතුරු කිහිපයකට අවධානය යොමු කරන්නට. තොරතුරු දැනගැනීමේ පනත කිව්වට පස්සේ පුවත්පත්වල තොරතුරු වලට තෝරාගන්නේ දිනමින පුවත්පත. දිනමින පුවත්පතේ ප්‍රධාන පිටුවටයි අවධානය යොමු කරන්නේ. දිනමින පුවත්පතේ ඇතුළු පිටු වාර්තාවකට මේ රාජපක්ෂ වරුන් ගේ පරාජයක් පිළිබඳව විදේශීය වාර්තාවක් උපුටා දක්වමින් තමයි දිනමින පුවත්පත මේ වාර්තාව ඉදිරිපත් කරලා තිබෙන්නේ. අපි බලමු මොකද මේ වාර්තාව. තවත් රාජපක්ෂ පරාජයක් ගැන ලන්ඩන් ආර්ථික ආයතනයක සංඥාවක් තමයි මේ වාර්තා කරලා තිබෙන්නේ. යනුව දිනමින පුවත්පතේ මේ වාර්තාවේ වැඩිදුර වාර්තාවට අපි අවධානය යොමු කළ යුතු වෙනවා. අතර දිනමින පුවත්පතේම තවත් පිටුවක සඳහන් වී තිබෙනවා
13 වෙනි පිටුවේ විනය පරීක්ෂණයක් සම්බන්ධයෙන් තියෙන කතාව මේක සත්වස මුදල් අවභාවිතය පිළිබඳව මෙන්න එහෙමයි තියන්නේ සත්වස මුදල් වංචාවට අනුමැතිය දුන් ලියවිල්ලේ ජොන්ස්ටන්ගේ අත්සන තිබුණා සත්වස මෙහෙයුම් කලමනාකරු ඒ කතාව එහෙම කියද්දි අපි දිව ඉන පුවත්පතේ අතුල් පිටු වාර්තාවකට අවධානය යොමු කරනවා විනය පරීක්ෂණ පවත්වා ඉවත් කළ ශ්‍රී ලංකන් කේටරින් මානව සම්පත් ප්‍රධානි මේ වන විට වෙනත් අනතුරකට පත් කරලා ශ්‍රී ලංකන් කේටරින් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී ලලිත් විතාන කියන කතාව ශාම් නුවන් ගණේවත්ත දින මිනිට වාර්තා දිවයිනට වාර්තා කොට තිබෙනවා විජය කලා මන්ත්‍රීතුමිය හා සම්බන්ධ සිදුවීම සම්බන්ධයෙන් කතානායකවරයා ප්‍රකාශ කරනුයේ පාර්ලිමේන්තුවේදී ඔහු කියන්නේ නීතිපති දෙපාර්තමේන්තුවෙන් නිසි විදිහට උපදෙස් ලැබුණු පසු ඒ සම්බන්ධයෙන් ඉදිරි නඩු කටයුතු නැත්නම් නඩුවකට යනවද නැද්ද කියන පිළිබඳව තීරණය කරන බව තමයි ඒ අනුව ඩෙලි නිවුස් පොත්පත වාර්තා කරන්නේ ස්පීකර් ටෙල්ස් හවුස් AG to file case against විජේකලා දිස්ත්‍රික් මුදලිගේ සහ අමාලි මල්ලවාරච්චි වාර්තා කරන්නේ ස්පීකර් සේස් හී විල් ටේක් ඇක්ෂන් ඔන් MP විජේකලා ස්ටේට්මන්ට් ආෆ්ටර් රූලින් ඔන් AG's case against her සමන් ඉන්ද්‍රජිත් දියලම් පොත්පතේ වාර්තා කරන්නේ දැන් විජේකලා මන්ත්‍රීතුමිය තිබෙන චෝදනාව LTT පිළිබඳව කතා කිරීම හැබැයි තවත් මන්ත්‍රීවරු ඉන්නෝ LTT ගැන එහෙම කතා කරනවා දැන් උදාහරණයක් ලෙස ගත්තොත් SP සානායක මන්ත්‍රීවරයා කියනවා ධම්මික ඊයේ දිනේදී පොත්පත් වාර්තා කරා අයිලම් පොත්පත වාර්තා කරා ඔහු කියලා තිබෙනවා යුද සමය අන්තිම කාලේ හමුදාව විසින් LTTN යටත්තුණු සමාජිකයන්ව ඝාතනයට ලක් කරා කියලා ධම්මික එතකොට මේක විජේකලාට විතරක් පොදු කාරණයක් වෙන්නට බෑ කවුරුන් හෝ ත්‍රිවිධ හමුදාවට සහ ත්‍රස්තවාදයට පක්ෂපාතීව කතා කරනවා නම් ඒ පිළිබඳව සොයා බලන්න ඕනේ කියන කාරණේ අපි මතක් කරන්නට කැමැති. ඒ වගේම ඊයේ දිනේදී පුවත්පත්වල වාර්තා කරා මේ රාජතාන්ත්‍රික නිලධාරියෙක් ඉතාලියට තරුණයන් දෙදෙනෙක් සහ තරුණියන් දෙදෙනෙක් හොරෙන් ගෙන යාමට උත්සාහ කරා කියලා විදේශ අමාත්‍යාංශය වාර්තා කරනවා. ඔහු දැන් සේවය කරන කෙනෙක් නෙමෙයි හිටපු කෙනෙක් කියලා. Lankan arrested in Milan was a former diplomat MFA Daily Mirror වාර්තා කරනවා ඒ විදිහට. Daily Mirror පුවත්පත කියන Daily News පුවත්පත කියනවා Sri Lankan arrested in Milan for human trafficking not a diplomat foreign ministry. ඒක හොඳ කාරණයක්. හැබැයි එක මේක නරක කාරණේ දැන් මේක මොහොතේ තාම අර රාජතාන්ත්‍රික විදේශ ගමන් බලපත්‍රය තිබෙනවා. ඔහු ඒක පාවිච්චි කරලා තමයි මේ සෙල්ලම දිගටම කරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් විදේශ අමාත්‍යාංශ නිලධාරින්ට පුළුවන් පරණ යාළුවා වුණාට ඒක ඉක්මනට ලබා ගන්න Taman ගතක. හොඳයි අපි අතරතුර පක්ෂ විපක්ෂ අදහස් කීපයකට අවධානය යොමු කරන්නේ රස පුවත්පතේ සහ අද පුවත්පතේ ඇතුල් පිටු වාර්තාවලට. ඉන්දියාවට ගිහින් හිටපු ජනපතිනිය සංදර්ශන පැවැත්වුවේ නැහැ ඇමති මහින්ද සමරසිංහ කියනවා තේෂාද සිල්වා ලියනවා. ඒ අතරේ ලක්ෂ 6 පුටු ගෙන්වීමට පක්ෂ විපක්ෂ සියලු මහජනතාව විරුද්ධ වුණා කියලා පළාත් සභා මන්ත්‍රී ලක්ෂ්මන් නිපුණ ආරච්චි මහත්තයා කියද්දී උදේ ගමන්පිල මහතා ජනතා විමුක්ති පෙරමුණ වෙතට චෝදනා කරනවා අද පුවත්පතේ ඇතුළු පිටු වාර්තාවකින් අපි ඒව උපුටා ගන්නවා. ජෝයිපේ ජනාධිපතිවරණයට බිය නිසා 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පාප කර්මයට අතගහලා පියතුරු හෙළවරුමේ නායක පාම පාර්ලිමේන්තු මන්ත්‍රී උදේ ගම්මන්පිල මහතා කියන කතාව අමිත් මදුරංග ලියද්දී ණය ගෙවා ගන්න බැරුව හිටපු රට අපි සංවර්ධනය කරමින් ඉන්නවා කියලා රාජ්‍ය අමාත්‍ය ජේසී අලවතුල කියනවා දින මිනිට දීපිකා සිරිවර්ධන ලියනවා. ශ්‍රී ලංකා පරිපාලන විභාගයේ පිළිබඳව ජනතා විමුක්ති පෙරමුණ බිමල් රත්නායක මන්ත්‍රීවරයා ගිය ප්‍රශ්නයක් නැගනවා මේ පරිපාලන විභාගයේදී ඇති වී තිබෙන වංචා පිළිබඳව කටයුතු කරනවද නැද්ද පිළිබඳව MP බිමල් රත්නායක රේසර්ස් කන්සර්න්ස් ඕවර් SLAs exam fraud එනුවෙන් තමයි ඩෙලි නිවුස් පුවත්පත මේ තත්ත්වය වාර්තා කරන්නේ. යතරතුර අපි සූදානම් අවධානය යොමු කරන්නට විදේශ තොරතුරු වෙත තෝරාගන්නේ පුවත්පත අද ලොව කුසගින්නේ පෙළෙන්නන් ඉහළට දේශපාලන විපර්යාසය සහ යුද්ධයේ ප්‍රධානම හේතුවක් කියලා වාර්තා වෙනවා. යනුව ලෝපුරා කුසගින්නේ පෙළෙන පුද්ගලයන් සංඛ්‍යාව කැපිපෙන ලෙස ඊළාමෙන් පවතින බව එක්සත් ජාතීන්ගේ සංවිධානයේ පවසයි. විශේෂයෙන්ම දේශපාලන විපර්යාස සහ යුද්ධය මේ සඳහා හේතුවක් බවට පත්ව ඇතැයිද එම සංවිධානයේ ප්‍රකාශ කරනවා කියලයි වාර්තා වෙන්නේ. ඩේලි FT පුවත්පතේ චීනය සහ ඉන්දියාව අතර ඇති වී තිබෙන ආර්ථික යුද්ධය පිළිබඳව වාර්තාවක් ගෙන එනවා. ඩොනල්ඩ් ට්‍රම්ප් මහත්මයා මොකද කරන්නේ බිලියන් 200ක් දක්වා තිබෙන බදු සීමාව 10%කින් වැඩි කිරීමට සූදානම් වනවා. මෙන්න මේකයි අපි මුලදී සඳහන් කරේ ලෝක ආර්ථිකයේ සිදුවන ප්‍රශ්න අපට බලපාන විශේෂයෙන් ඇමරිකාව සහ චීනය අතර සිදුවන ප්‍රශ්නය. Trump slaps tariffs on $200 billion in Chinese goods spares some consumer tech can win daily FT පුවත්පත ඔවුන්ගේ global theory එකෙන් මේ තත්ත්වය පිළිබඳව වාර්තා කරනවා. මේ ලංකාදීප ලොව වටා අතිරේකය උතුරට ගිය දකුණු කොරියා ජනපතිට උණුසුම් පිළිගැනීමක් කියලායි වාර්තා වන්නේ. උතුර කොරියාවේ යොන්හැන් අගනුවරට පැමිණේ දකුණු කොරියා ජනාධිපති මූන් ජේ ඉන් සහ බිරිඳ කිම් ජංග් සුක්ට උතුර කොරියා නායක කිම් ජොන් උන්ගෙන් පමණක් නොව උතුර කොරියානුවන්ගෙන්ද උණුසුම් පිළිගැනීමක් ලැබුණ කියලයි
වාර්තා වෙලා තිබෙන්නේ. ඒ විදිහ තොරතුරු වලින් පස්සේ අපි යන්නේ ක්‍රීඩා පිටියට. ක්‍රිකට් පරාජයන් පසුව ඒ කියන්නේ ආසියානු කුසලානය ඇෆ්ගනිස්තානයේ හමුවේ පරාජය වීමෙන් පසුව ක්‍රිකට් බලධාරීන් සහ ක්‍රීඩකයන් දැක්වූ අදහස් කීපයක් තෝරා ගන්නවා අද පුවත්පතෙන්. පරාජය වෙලා එළියට යන එක ලොකු කලකිරීමක් ශ්‍රී ලංකා ක්‍රිකට් නායක ඇන්ජලෝ මැතිව්ස් එහෙම කියද්දී ශ්‍රී ලංකා ක්‍රිකට් හිටපු ක්‍රීඩකයෙක් වන වත්මන් විස්තර විචාරක රසල් ආනල්ඩ් කියනවා ක්‍රිකට් කඩාවැටීම දකින්න අමාරුයි කියලා. ඒ අතරේ අපිට සමා වෙන්න ක්‍රිකට් කළමනාකරු අපෙන් ඉල්ලීමක් කරනවා සමාව දෙන්නම් වැරදි හදාගෙන ජයග්‍රහණය කරා යන්න. මේ සියල්ල යොහාන් බහසුරයි ඩුබායි සිට වාර්තා කරන්නේ. ඩෙල් නිවුස් ස්පෝර්ට්ස් තීරය ඇති ප්‍රවෘත්තියක් එක්ස්පෙක්ට්ස් බිග් ටර්න් අරවුන්ඩ් අගේන්ස් ඉංග්ලන්ඩ් වී හැව් ලෙඩ් ද හෝල් නේෂන් ඩවුන් මැතිව්ස් ඒක ඇන්ජලෝ මැතිව්ස් කියන අපි මුළු ජාතියම මේ අසතුටුපත් කරා කියලා. ඉතින් ඒක ඔහු කියන්න ඕනේ නැහැ. අත්‍යවශ්‍යම ඒක අපි දන්නවා. ඉතින් මේක කිය කී ඉන්නවට වැඩිය හොඳයි නායකත්වයේ ලක්ෂණ පිළිබිඹු කරලා ආදර්ශමත් වෙලා කණ්ඩායම ගොඩ ගැනීම. මොකද ක්‍රිකට් කියලා කියන්නේ අපේ ශ්‍රී ලංකන් ලැංග්වේජ් එක, ශ්‍රී ලංකන් රිලිජන් එක, අපේ ආගම ක්‍රිකට්. ඉතින් මේක නැති කරනවා නම් ක්‍රීඩකයන්ට සමා වෙන්න කියලා බේරෙන්න නම් බෑ රජෝ. ඒ අතරේ දින වෙන පොත්පතේ අවධානය යොමු කරන්නේ ආසියානු අභියෝග ශූරතා අවසන් පූර්ව වටයට අපේ වොලිබෝල් ක්‍රීඩකයන්ගේ කතාව. ශ්‍රී ලංකා වොලිබෝල් පිල අද එක්සත් අරාබිය හමුවේ ප්‍රින්ස් ගුණසේකර ගෙනෙන වාර්තාව. ශ්‍රී ලංකාව හා සෞදි අරාබිය අතර තරගයේදී ශ්‍රී ලංකා පිලේ එක් ප්‍රහාරකයෙකුගේ ප්‍රහාරක අවස්ථාවක් ඡායාරූප වාර්තාවට එක්කොට තිබෙනවා. පළමු වට සංවිධානය වූ ආසියා අභියෝග ශූරතා පිරිමි වොලිබෝල් තරගාවලියේදී ශ්‍රී ලංකා ක්‍රීඩකයෝ අද අවසන් පූර්ව වටයේදී එක්සත් අරාබියේ මේ රාජ්‍ය පිල හමුවේ හමුවෙති. මෙම තරගයේ කොළඹ සුගතදාස ක්‍රීඩාංගණයේදී ආරම්භ වෙන වගේ තමයි තියෙන්නේ. ඉතින් අපි කියනවා වොලිබෝල් ක්‍රීඩාවට ආදරය කරන අයට යන්න සුගතදාස ක්‍රීඩාංගණයට. අවසන් පූර්ව වටේ ජයග්‍රහණය කළොත් අපි යන්නේ අවසන් අර්ධවසන් වටේට. ඒ නිසා ඒ සඳහා සහයෝගය දක්වන්න යන්නට කියලා ආරාධනා කරමින් අපි ලබා ගන්නවා විරාමයක් මුණ ගැහෙනවා කාටුන් සමඟ. එහෙමනම් කියූ පරිදි දැන් බලමු එක පෙළට කාටුන්. මෙන්න බලන්න දෙලිමිර කාටුනිය ICU එකට යන්නට සූදානම් සිටින ලෙඩ්ඩු ප්‍රමාණය. දැන් මේ නර්ස් නෝනා වික්ෂිප්තව බලන් ඉන්නවා කාවද ගන්න පළවෙනිටම කියලා. ශ්‍රී ලංකා ක්‍රිකට්, ඉකොනොමි, ගුඩ් ගවර්නන්ස්, තව මේ කවුද නීතිය දෙවඟනද මේ සිටින්නේ ICU එකට යන්න බලාගෙන ඉන්නවා. ඒක අසාධ්‍ය මට්ටමේ හැමෝම. රසපුවත්පත්තර අවධානය යොමු කරනවා සිසිල් ප්‍රනාන්දුගේ කාටුනේට. මෙන්න බලන්න දෙක ගලපා තිබෙන හැටි. ක්‍රිකට් ගහන ලෙද බෝලය කුණු කූඩෙට වැටෙද්දී දැල්පන්දු ක්‍රීඩිකාවෝ හරි තැනට බෝලය යොමුකොට ජයග්‍රහණය ලබාගත් කතාව තමයි කියන්නේ. ඒ අනුව ක්‍රිකට් කුණු කූඩයට දැල්පන්දුව ශූරතාවයට තමයි කියලා අපිට කියන්න තියෙන්නේ. මේ සමයන් සුමතිපාල ජෝතිපාල කතාබහ ශ්‍රී ලංකාව ලොකුම ලැජ්ජාව ලබලා ඇෆ්ගනිස්තානෙනුත් බැටකාලා චමර යතපත්ව ටීම් එකට දැම්මා නම් ගොඩ. හේතුව දන්නවද? චමර සෙන්චරියක් දැම්මා මේ ඊපෙරදා ඉන්දියාවට ගිහින්. දි අයිලන්ඩ් පුවත්පතරය අවධානය යොමු කරන්නේ ජෙෆ්‍රිගේ කාර්නේට. මෙන්න බලන්න ශ්‍රී ලංකා ක්‍රිකට් හිට්ස් නිව් ලෝ කියලා කියනවා. ඒ අතරේ ශ්‍රී ලංකා රුපී හිට්ස් නිව් ලෝ කියලා දාලා තියෙන බලපුවාම ක්‍රිකට් මේ කඩුල්ල බිඳ වැටෙනවා මහේෂ් කාර්ලා. එතන ක්‍රිකට් හිට්ස් නැතනම් කඩා වැටෙනවා. ඒ අතරේ රුපියල බාල්දි වෙලා රුපියල කඩා වැටෙනවා කියලා තමයි කියන්නේ. ඩොලරේ ඉහළ ගිහිල්ලා ඒ අයිලන්ඩ් පුවත්පතේ කාටුනේ. මේ ලංකාදීපේ හිනාවැස්ස සීසෝ අපි නම් ඩවුන්. සීසෝ අප් ඇන් ඩවුන් නේ. සීසෝ අපි නම් ඩවුන්. සීසෝ පදිනවා. පදිනවා ජීවන විදම නිසා. අර අපි කියන සීසෝ අප් ඇන් ඩවුන් මේක සීසෝ අපි නම් ඩවුන් ඩොලරේ කෝට ජීවන විදම නිසා අපි පල්ලයට ගිහලා තමයි බොහොම හාස් දනවන අපූර්ව කාටුනයක් කියලා කියන්න පුළුවන්. හැම වෙලාවටම රුපියලත් එක්ක ගනුදෙනු කරන අපේ ආචාර්යතුමා අද ඉන්නවා දිවයින උදේ විමසිරිගේ කාටුනේ. ආචාර්ය බඳුරු ගුණවර්ධන මහතා මෙන්න බලන්න. අයියෝ මගේ රුපියල මට ඉන්න බැරියෝ කියලා මේ කිඹුල් කඳුළුයි හෙලන්නේ අගමැතිතුමා වගේ අර පැත්තේ ඉන්න පේන්නේ. කිඹුලකගේ ඇඟේ බඳුරු ගුණවර්ධන මහතාගේ මූණේ යනවා කිඹුල් කඳුළු හෙදෙනවා. කියන්නේ අයියෝ මගේ රුපියල මට ඉන්න බැරියෝ කියලා. මෙන්න බෙම්පියා මට හිතෙන මේ විජිත්තුමනි සොයිසා අමාත්‍යරයා තමයි මේ අද චරිතය කරගන්නේ. මේ පාර ස්වර්ණ පුස්තක සම්මානය ලැබුණේ අප්පච්චි ඇවිත් කියන පොතට. ඔබතුමත් අර නම දාලා පොතක් ලිව්වොත් සම්මාන ෂුවර් බෙම්පියා දෙන උපදෙසක්. මොනවද බෙම්පියෝ? මොන නමද බෙම්පියෝ? අප්පච්චි මලා. බොහොම රසවත් මේ බොහොම රස කතා කියන දේශපාලන විජිත් ඇමැතුමා. දිනවෙන පොත්පත අවධානය යොමු කරනවා දර්ශන කපුගේගේ කාර්ණේට. අගමැති වෙන්න තමා සූදානම් හිටපු ජනපති කියද්දි මෙන්න බලන්න කවුද එන්නේ. කේන්දර සපත්තු ඇඳුම් පැළඳුම් අරගෙන සෑර් සෑර් මාත් සූදානම් වෙන්නද කෝකටත්. කවුද මේ? සුමනදාස මහත්තයා. නැවත ලෑස්ති වෙනවා තමන්ගේ කේන්දර කොපි අරව මේව අරගෙන අගමැති වෙන්න සූදානම් වීමට පස්සේ.
හොඳයි දැන් තලන්ගේ ඒතුමා ජනාධිපතිතුමා මහරෑ ඔස්ට්‍රියා තානාපතිතුමියට දෙන්න ගිය ඔය තරම් වැදගත් පණිවිඩය මොකද්ද සර් පොඩි මැරේ තක් කෙනෙක් අහනවා උඹ පැහැන්නේ නැතුව හිටපන් ඒවා රාජ්‍ය රහස් එතකොට අපට තොරතුරු දැනගැනීමේ අයිතියක් නැද්ද කියලා අර තක් ගහනවා දේශපාලඥයාගෙන් තලන්ගේ ඒතුමා අපි දිවෙන පුවත්පත්ර අවධානය යොමු කරන අවදී විමලසිරිගේ පුරසාරං වෙත මෙන්න පුරන්ට දේශපාලකතුමෙක් මුණ ගැහෙලා කියන කතාව වැරදි ලියන පත්‍ර හොයනවලු පුරං ඒක තමයි ජනාධිපතිතුමාත් මොනවා හරි දැනගන්නේ පත්‍රෙන්නේ මෙන්න දාස හපෝලණගේ ස්වාරිස් වසර 7කට පසු සිරියාවේ පළාත් සභා ඡන්දයක් අපේ රටේ මැතිවරණ කොමිසමේ සභාපතිවරයාත් මේ මකුළු දැල් බැඳිච්ච පරිසරයක මේ ඡන්ද පෙට්ටියක් උඩ වාඩිලා ඉන්න අපිට මතක් කරන්නේ අපේ රටේ ඡන්දය කාලට වේලාවට සිද්ධවන්නේ නැතයි කියලා. ඒ අතරේ දාසකේ කාටුනේට අවධානය ලංකාදීප පුවත්පතේ බලන්න මේ අකුලගෙන යනවා එක්කෙනෙක් එක්කෙනෙක් එලාගෙන යනවා මේක මේ මැතිවරණය දු කියන ප්‍රශ්නේ තමයි තියෙන්නේ කොමුණත් අගමැතිතුමයි ජනාධිපතිතුමයි වගේ තමයි පේන්නට තියෙන්නේ. ජයරත්න වික්‍රමසිංහගේ ෆේස්බුක් අකිල ඇමති කියනවා පොලිස් ප්‍රතික්‍රියාත්මක කරන්නෙත් ආණ්ඩුවේම අරමුණු තමයි කියලා. ඒක තමයි පිස්සු කෙලින්නේ ෆේස්බුක් ජයරත්න වික්‍රමසිංහගේ. මේ පංකජ රවින්දගේ සරදම් ලංකාදීප පුවත්පතේ ජය ජයවර්ධන චරිතයෙන් ඉගෙන ගන්න බොහෝ දේ තියෙනවා කියලා අකිල කියනවා. කෝ බෑන තවම ඉගෙනගෙන නැහනේ. කවුද බෑන? කවුද කියලා දන්නවනේ. ඒ අතරේ එහෙම කියද්දී අකිල ඇමතිතුමා නිසා අලියා ගොඩ යන කතාවයි අද අපි තෝරාගන්නේ කාටුන් හමාර කරන්න දිවෙන පුවත්පතේ අනුරාධගේ ඕකයි තත්වයේ කවිය. රජයේ සේවකය යහපාලනේ වැඩ බැහැලා කළ යුතුය ඒ අකිලගේ හඬ. හැමතැන දායි එතුමා සිරි කොතේ කඩ මඩ ගෑ වුණත් අලියායයි ගොඩේ ගොඩ. රජයේ සේවකය යහපාලනේ වැඩ බැහැලා කළ යුතුය ඒ අකිලගේ හඬ. හැමතැන දායි එතුමා සිරි කොතේ කඩ මඩ ගෑ වුණත් අලියායයි ගොඩේ ගොඩ. පක්ෂ ලේකම් විදියට අලියා ගොඩ යවන වැඩක් තමයි එතුමාට කරන්න සිද්ධ වෙලා තිබෙන නිසා ඒ කියන විදියට අලියා ගොඩ යයිද කියලා අපිට බලන්නට පුළුවන්. එහෙමනම් අදට අවසරයි සමුගෙන යන්නට වැඩපිළිවෙල නරඹන්නට හැරියුම් කරමින් හතර වටි. හොඳයි අපි එහෙනම් සමු ගන්නවා අපත් සමග රැඳුනාට අපත් සමග සිටියාට අපිට බොහොම ස්තුතියි. හෙටත් මේ වෙලාවටම උදෑසන 6:00 මාට අපි හම්බ වෙනවා ITN හතර වටින්. සුබ දවසක්.